තිරනාත්මක සිවුල තරංගය අද කොළඹ ආර් ප්‍රේමදාස ක්‍රීඩාංගණයේදී පස්වරු 2යි 3ට ආරම්භ වීමට නියමිත වෙනවා. මේ වන විට තරංගාවලියේ තරඟ දෙකක් ජය ගනිමින් 2ට 1ක් ලෙස තරංගාවලියේ පෙරමුණ ගැනීමට ශ්‍රී ලංකාව සමත්ව සිටිනවා. ඒ අනුව අද පැවැත්වෙන තරඟයේ ජය ගැනීමට ශ්‍රී ලංකාවට හැකියාව ලැබුණහොත් දෙරට අතර එක් දින තරඟාවලියේ ජයග්‍රහණය ශ්‍රී ලංකාවට හිමිවන අතර එය වසර 30කට පසුව ඔස්ට්‍රේලියානු කණ්ඩායමකට එරෙහිව ලබන ඓතිහාසික එක් දින තරඟාවලි ජයග්‍රහණයක් ලෙස වාර්තාපත් අතරට එක්වෙනවා. ශ්‍රී ලංකාව සත්කාරත්වයේ ධර්මින් ඔස්ට්‍රේලියානුට එරෙහිව අවසන් වරට එක් දින තරඟාවලියක් ජයග්‍රහණය කිරීමට සමත්ව ඇත්තේ 1992 වසරේදීය. අර්ජුන් රණතුංගගේ නායකත්වයෙන් වාර්තා කළ මේ එක් දින තරඟාවලි ජයග්‍රහණයෙන් පසුව මේ දක්වා මෙරටදී ඔස්ට්‍රේලියානුට එරෙහිව එක් දින තරඟාවලියක ජයග්‍රහණය සමරීමට අපෝසත්ව ශ්‍රී ලංකා කණ්ඩායමට අද තරඟයේ ජය ගැනීමට හැකිව හොත් තරඟාවලියේ තවත් එක් තරඟයක් ඉතිරිව තිබියදීම සුරතා කුසලානය තමන් සතු කර ගැනීමට අවස්ථාව උදා වී තිබෙනවා.